එහෙනම් මම හිතනවා මේ වෙද්දී ඔයාලා ස්පයිඩර්මෑන් කියන කම්පවුන්ඩ් වර්ඩ් එක නිර්මාණය කරලා ඇති. බලමු මම කොහොමද නිර්මාණය කළේ කියලා. මුලින්ම start project button එක ක්ලික් කරන්න. site එක open වෙනකොට how it works කියන button එක ක්ලික් කරන්න. ඔයා ජංගම දුරකථනය භාවිතා කරන කෙනෙක් නම් rotation on කරලා ජංගම දුරකථනය තිරස්ව තියාගන්න. දැන් ඔයා Sprite Lab එකට ඇතුල් වුණා. දැන් remix කියන button එක ක්ලික් කරන්න. දැන් rename button එක ක්ලික් කරන්න. මෙතනින් ඔයා කරන project එකේ නම වෙනස් කරලා කැමති නමක් ලබා දෙන්න පුළුවන්. මම ස්පයිඩර්මෑන් කියලා ටයිප් කළා. දැන් මෙතන තියෙන save button එක ක්ලික් කරන්න. දැන් ඔය project එක පටන් ගන්න ලෑස්තියි. බලන්න දැනටමත් අපේ background එක සහ මූලික sprites නිර්මාණය කරලා තියෙන්නේ. අපි දන්නවා spider සහ man කියන වචන දෙක එකතු වෙලා තමයි ස්පයිඩර්මෑන් නිර්මාණය වෙලා තියෙන්නේ. එහෙනම් මුලින්ම මේ ස්පයිඩර් මත ක්ලික් කරාම ස්පයිඩර් කියලා ඩිස්ප්ලේ වෙන්න විධානය නිර්මාණය කරමු. මම මුලින්ම events ක්ලික් කළා. දැන් when click block එක workspace එක මතට drag කරන්න. දැන් මේ පුංචි ඉතලේ ක්ලික් කරලා මම ස්පයිඩර් select කළා. ඊළඟට මම ටෙක්ස්ට් මත ක්ලික් කරා. දැන් show title screen block එක when click block එක පහළට drag කරන්න. දැන් මෙතන title ඉදිරියෙන් spider S-P-I-D-E-R spider කියලා ටයිප් කරා. දැන් මේ වගේම man මත ක්ලික් කරාම man කියලා ඩිස්ප්ලේ වෙන්න විධානය නිර්මාණය කරමු. මම events ක්ලික් කරා. දැන් when click block එක workspace එක මතට drag කරන්න. දැන් මේ පුංචි තලේ ක්ලික් කරලා මම man select කළා. ඊළඟට මම text ක්ලික් කළා. දැන් show title screen block එක when click block එක පහළට drag කරන්න. මම මෙතන title ඉදිරියෙන් man M-A-N man කියලා ටයිප් කළා. දැන් මේ ප්ලස් මාර්ක් එක නැත්නම් එකතු කිරීමේ ලකුණ මත ක්ලික් කරාම ස්පයිඩර් ප්ලස් මෑන් කියලා ඩිස්ප්ලේ වෙන්න ඕනේ. ඒත් එක්කම ස්පයිඩර් නැගෙනහිර පැත්තටත් මෑන් බටහිර පැත්තටත් ගමන් කරන්න ඕනේ. අපි මුලින්ම ප්ලස් මාර්ක් එක මත ක්ලික් කරාම කියන විධානය හදමු. මම events ක්ලික් කළා. දැන් when click block එක workspace එක මතට drag කරන්න. දැන් මේ පුංචි තලේ ක්ලික් කරලා මම ප්ලස් මාර්ක් එක සිලෙක්ට් කළා. දැන් අපි කලින් වගේම ස්පයිඩර් ප්ලස් මෑන් කියලා ඩිස්ප්ලේ කරමු. මම ඊළඟට ටෙක්ස්ට් ක්ලික් කළා. දැන් show title screen block එක when click block එක පහළට drag කරන්න. දැන් මේ title හා subtitle ඉදිරියේ මම ටයිප් කරන කොටස් මේ විදිහට delete කරගන්නවා. spider plus mark එක man කියන්නේ වචන 3ක්. අපි මේ වගේ වචන කිහිපයක් එකට එකතු කරන වෙලාවට යොදාගන්නේ join block එක. මම නැවත text මත ක්ලික් කරනවා. දැන් මේ join block එක title ඉදිරියට drag කරනවා. දැන් නැවත මම text මත ක්ලික් කළා. දැන් අපිට පේනවා මේ typing block එක. මේ block එක drag කරමු මේ විදිහට. දැන් මම මෙතන spider කියලා ටයිප් කළා. දැන් නැවත මම text මත ක්ලික් කළා. දැන් නැවත typing block එක drag කරමු මේ විදිහට. ඊළඟට මේ කොටසේ plus mark එක නැත්නම් එකතු කිරීමේ ලකුණ ටයිප් කරනවා. දැන් අපි man කියලා ටයිප් කරන්නේ කොහෙද? ඒකට කොටසක් නැහැනේ. මම නැවත text මත ක්ලික් කළා. දැන් අපිට පේනවා අපි ස්පයිඩර් සහ ප්ලස් මාර්ක් එක ටයිප් කරන්න යොදාගත්ත ටයිපින් බ්ලොක් එක. ඒක මම මේ විදිහට ඩ්‍රැග් කරනවා. මේ බ්ලොක් එක මේ විදිහට
join block එකේ පහළ කෙළවරට අදගෙන ආවම ඔයාලට පේනවා මේ අපි drag කරපු typing block එකට සම්බන්ධ කරන්න පුළුවන් කියලා. මම දැන් මේ typing block එක සම්බන්ධ කරා. දැන් මම මෙතන man කියලා type කරා. දැන් spider plus man කියලා display වෙනවත් එක්කම spider නැගෙනහිර දිශාවට ගමන් කරන විධානය හදමු. මම behaviors click කරා. දැන් sprite begins block එක මේ විදිහට drag කරනවා. දැන් මේ පුංචි ඉතලේ click කරලා spider select කරා. දැන් නැවත මම behaviors click කරලා කොළ පාට blocks වලින් moving east block එක drag කරලා begins ඉදිරියෙන් තිබ්බා. දැන් අපි man බටහිර දිශාවට ගමන් කරන විධානය හදමු. මම behaviors click කරා. දැන් sprite begins block එක මේ විදිහට drag කරනවා. දැන් මේ පුංචි ඉතලේ click කරලා man select කරා. දැන් නැවත මම behaviors click කරලා කොළ පාට blocks වලින් moving west block එක drag කරලා begins ඉදිරියෙන් තිබ්බා. දැන් මේ spider හා man touch වෙන ගමන් මේ sprite දෙක නොපෙනී යන්න කියන විධානය හදමු. මුලින්ම events click කරලා. දැන් when touches block එක workspace එකට drag කරනවා. දැන් පළවෙනි ඉතලේ click කරලා spider තේරුවා. දෙවෙනි ඉතලේ click කරලා man තේරුවා. ඊළඟට මම sprites click කරා. දැන් remove block එක when touches block එක පහළට drag කරා. දැන් මේ පුංචි ඉතලේ click කරලා spider තේරුවා. දැන් මේ විදිහට man එකත් ඉවත් කරගන්න ඕනේ. නැවත මම sprites click කරා. දැන් remove block එක මේ විදිහට drag කරා. දැන් මේ පුංචි ඉතලේ click කරලා man තේරුවා. ඊළඟට මම sprites click කරා. දැන් remove block එක මේ විදිහට drag කරා. දැන් මේ පුංචි ඉතලේ click කරලා මම plus mark එක select කරා. දැන් මේත් එක්කම අපිට Spider-Man display වෙන්න ඕනේ. මම sprites click කරා. දැන් make new sprite add block එක remove block එක පහළට drag කරා. දැන් මේ පුංචි ඉතලේ click කරලා Spider-Man තේරුවා. දැන් අපි අද උඩින් display කරපු spider plus man කියන කොටස ඉවත් කරන්න ඕනේ. ඒ වෙනුවට Spider-Man කියලා display වෙන්නත් ඕනේ. මුලින්ම අපි spider plus man කොටස ඉවත් කරමු. අපි එකතු කරපු title screen එක ඉවත් කරනවට කියන්නේ hide කරනවා කියලා. මම text click කරා. දැන් hide title screen block එක මේ විදිහට drag කරනවා. දැන් නැවත මම text කොටස click කරලා show title screen block එක drag කරනවා. දැන් මෙතන මම Spider-Man කියලා type කරා. දැන් run button එක click කරන්න. ඊළඟට spider මත click කරන්න. බලන්න spider කියලා display වෙනවද කියලා. දැන් man මත click කරන්න. දැන් බලන්න man කියලා display වෙනවද කියලා. දැන් මේ plus mark එක මත click කරන්න. බලන්න අපිට spider ලැබුණා වගේම Spider-Man කියලා display වුණා. ගොඩක් දක්ෂයි ඔයාලා.